පැත්තට එන්නේ ඇල්ල. අපි දැන් මීටර 200ක් විතර උඩට ඇවිල්ලා ඉන්නේ. ආන් තියනවා ගලබඩ ඇල්ල. රස්සකොත් ඇස්ස වතුරක් පොඩ්ඩක් වැඩි වෙලා තියෙන්නේ. දැන් අපි ආවා මේ ගල්ගොඩක් තියෙන එක අස්සට. අපි අද යන්නේ ගලබඩ ඇල්ල බලන්න. මේ ට්‍රේන් එකෙන් ඇවිල්ලා වැස්සේ දැන් මේ කීයද බයිලා? මචං එකට 10ක් වගේ. දැන් වෙලාව මේ එකට 10යි. අපි දැන් මීටර 200ක් විතර උඩට ඇවිල්ලා ඉන්නේ. මම හිතන්නේ තව පොඩ්ඩ දුරයි තියෙන්නේ මේ ගලබඩ ඇල්ල ළඟට. කට්ටිය නම් පල්ලට යනවා එහෙම හම්බුණා. බානවා මේ පැත්ත. මේ පාරෙන් තමයි අපි ආවේ. මේ පාර දිගේ තමයි යන්න ඕනේ. සාමාන්‍ය මීටර 300ක් වගේ දැන් ඇවිල්ලා ඉන්නේ. යන්නේ මොකද හිතන්නේ? සුපිරිද? අර යන්නේ නෝ. ඈ. දේවා. මඩයි. අර පේන තැනින් මේ ටිකට් එක ගන්න ඕනේ. අරගෙන මේ බෝඩ් එක ළඟින් මේ අත පැත්තේ තමයි යන්න ඕනේ. මේ පාරේ මේ ගල් ලයිසන් කරලා තියෙනවා. ඒ චුටි යලකුත් දැන්. මම හිතන්නේ මේ ටික මේ නාය ගිහිල්ලා. යන්නද ඉන්නවා. යා. මෙතන පාට මේක අස්සෙන් ඉඳි. ආරක්කු නමලා වගේ ඉතින්. ආන් තියනවා ගලබඩ එන්න. අපි යා. යා. මේ වැල් පාලමක් වගේ තියෙනවා. මේකදී කියන්න තියෙන්නේ. අර පැත්තේ තමයි ඇල්ල තියෙන්නේ. මේ පැත්තේ බන්ටයක් වගේ තියෙනවා. අපි යන් ඇල්ල ළඟට. උඩ ඉඳලා අරබන්න පුළුවන් මං හිතන්නේ. මේ පාරේ ආරක් තියෙනවා. මේ පාරේ අපි ගිහින් බලමු. අපි මේ ඇල්ල ළඟට ඇවිල්ලා ඉන්නේ දැන්. වාට මේ පැත්තට පේන්නේ ඇල්ල. රස්සකොත් ඇස්ස වතුරක් පොඩ්ඩක් වැඩි වෙලා තියෙන්නේ. අපි දැන් යන්න කියලා තමයි බැලුවේ. දැන් නම් වෙලාව 3යි ගානක් වෙලාව. 3:36 වෙලාව. අල්ලනම් මේ වැස්සට තමයි පට්ටම ලස්සනයි.
අවසානට අපි ආවා මේ ගල් ගුහාවක් තියෙනවා ඒක අස්සට. මෙතන තමයි අපි ඉන්නේ. මේ තව ෂූට් එකක් අපි යනවා මේ ට්‍රේන් එක පරක් වෙන හන්ද. එහෙනම් අපි මෙතන වීඩියෝ ඉවර කරනවා. අදට ගිහින් දැන් නම් එහෙනම් හැමෝටම සුබ දවසක්.